පොඩ්ඩක් සත්‍ය ආගන්න. ආගන්න. What's up amigos? අද අපි ඇවිල්ලා ඉන්නේ වෙනස් තැනකට. උඹලා පේනවා අපේ ලොකේෂන් එක වෙනස් වෙලා තියෙනවා අද. හයික් එකක් ඇවිල්ලා ඉන්නේ. අද අපිත් එක්ක අලුත් යාළුවෙකුත් ඉන්නවා. ඒ තමයි වෙලේ. දැන් අපි යමු එන. උඩට ගියාට පස්සේ උඹලා දෙන්නා ඇති වෙන්නේ නැද්ද ෆොටෝස් ගහලා? පිස්සු තමයි ලොකේෂන් එකට ආම් ෆොටෝස් ගහන්නේ ආයේ. මේනන් මේ ඉන්නේ. උට ඇති වෙන්නේ නැහැ ජීවිතේට. උට ෆොටෝ කියන ඒවා ඇති වෙන්නේ නැහැ කොච්චර ගහුවා. ඔව් ඉන්න. කට්ටිය දැන් අපි ආයේ පොඩ්ඩක් යන ඇවිදගෙන කට්ටිය එක්කෙනෙක් කෝල් එකක් ඇවිල්ලා තියෙනවා කමන්නේ ඉතින් කාත් එක කෝල් කරනවද දන්නේ කමන්නේ වෙලේ ඉන්නවා අපේ ෆ්‍රෙන්ඩ් වෙලේත් ඉන්නවා කට්ටිය ඔක්කොම පල්ලෙහාට ඇවිදන් යනවා ලස්සන view එකක් එහෙම තියෙනවා කිලෝමීටර් ක් A few moments later. දැන් 6යි වෙලාව. අපි මෙතන දැන් ආවේ 4:00 විතර වෙද්දි තමයි අපි ආවේ. දැන් ඉතින් කට්ටිය ඉන්නවා පොඩ්ඩක් ෆොටෝ ගහලා ෆොටෝත් ඇති වෙලා. සාමාන්‍ය ඇති වෙන්නේ නැති මිනිස්සුන්ට අද පොඩ්ඩක් ෆොටෝ ගහලා ඇති වෙලා තියෙනවා. ඉතින් ඒකෙම තේරෙනවා මෙතන කොච්චර විශේෂ තැනක්ද කියලා. ඉතින් මේ දැන් කට්ටිය ඉන්නවා. ඕන තැනක ගියාම මේ කණ්ඩෝනි කියලා කියන කට්ටිය මේ ඉන්නේ. මේ ඉන්නේ. පේනවනේ. කට්ටිය කනවද? කනවා. ඉතින් වතිල අපිට කියන්න බෑනේ මොනවද ඔයා දැන් හදලා තියෙන්නේ අපිට කණ්ඩි කියලා එහෙම. බටරුයි පානුයි ජෑම්. දවස් ඇහෙන අමාරු දෙයක් හදලා තියෙනවා ඇත්තටම මේ. ඇත්තටම ඔයාගෙන අපි අප්‍රීෂিয়েට් කරනවා. ලොකු මහන්සියක් කළා. ඔයගොල්ලන්ට හොඳම ගණේව තමයි හදලා. ලොකු මහන්සියක් කළා කඩෙන් පාන් එකක් කරන් කඩෙන් ජෑම් එකක් කරන් බොරුවට ගාලා විතර නිකන් ලොකු කතා කියන්න එපා හරිද? දැන් යන්න. අනේ මෙහෙම. ගියා නම් හරිනේ. දැන් ගාව වෙනවා.
ස්පෙල් එකෙන් අහලා බලමු මොකද අපි චිප් එක ගැන මොකද කියන්නේ? ඇමිගෝස් ලගේ අවුට් එක ගැන හිතන්න කියලා වෙලේ අවුට් එක කියන්නේ මොකද කියන්නේ? අතර සුපිරි අවුට් එකක්. නියමයි. සුපිරි. හරි ඈ සුපි. මම නෝමල් එකකින් ගන්න. මෙතන ෆොටෝ ගන්න. මෙතන අන්තිමේට ගත්ත ෆොටෝස් එක තුනක් දාන්න. ඔය මාටත් එකක් ගන්න ඕනේ. ටිය දැන් රෑ වෙලා තින්නේ අපි ආවේ කීයටද 4:00 විතර. අවුලක් නැහැ දැන්. අයි මේ ෆෝන් දෙන්න. මොකක් සීන්නේ? බැටරි බහලා හරි අපිට තව කන්ටෙන්ට් ගන්න දෙන්නේ නැහැ. ගණන් ගන්න එපා අපි මේ ෆෝන් එකෙන් ගත්තොත්. තව බැටරියක් ගේන්න කිව්වම උඹට කට කැඩෙන එක. මම තව එකක් ගෙනාවා ඒකේ බැටරි බහලා මට ගන්න නැහැ ඒකට. ඕගොල්ලෝ බැටරි ගහන්න බෑ මම විතරයි බැටරි බලන්න. යකෝ මම දන්නේ නැහැ මට ඇහෙන්නේ නැහැ. කට්ටිය බලන්න ලස්සන පොතන. ඔය්! කට්ටිය දැන් අපි යනවා. සෝරි මේ මොකක්ද මේ ක්වොලිටි එකේ ප්‍රශ්නයක් වුණොත් ඉස්සෙල්ලා කැමරා එක එක්කෙනෙක්ගේ බැටරි එක charge කරන්න අමතක කරලා නේ එක්කෙනෙක්ට මේ කොහොම හරි බැටරි එක කැම් එක charge කරන්න තෝ අල්ලපු ගෙදර උදේ charge කරන්න. කොහොම හරි දැන් හරි කමන්නේ කැම් එකේ බැටරි පැස්සා. ඕකේ දැන් යනවා දැන් ටිකක් රෑ වෙලා වෙදිනේ වහින්නත් වෙනවා වගේ. ඒ හින්දා අපි දැන් කට්ටිය යනවා කට්ටිය බයි කියන්න. බයි.